එක්සෑම් එකට මනසින් ලෑස්ති වෙන්නේ කොහොමද? මෙතනදී ඔයා හිතන විදිහේ පොඩි වෙනස්කමක් කරන්න ඕනේ. අපි සාමාන්‍යයෙන් එක්සෑම් එකකට යන්නේ 100%ක් උත්තර ලියනවා කියලා හිතලා. නමුත් ඔයා ඊළඟ එක්සෑම් එකට යන්න මම 180කට විතරයි උත්තර ලියන්නේ කියලා. ඔයා 180කට තමයි හොඳටම උත්තර ලියලා ඒ ලකුණු ගන්න කියලා. ලකුණු 100ක් ගන්න නෙමෙයි. ලකුණු 80ක් ගන්න යන්නේ කියලා. හිතලා එක්සෑම් එකට යන්න. උදාහරණයකට MCQ 50ක් තියෙනවා නම් MCQ 40යි. රචනා ප්‍රශ්න 5කට උත්තර ලියන්න තියෙනවා නම් ප්‍රශ්න 4යි උත්තර ලියන්නේ. මෙහෙම හදාගෙන යද්දී ඔයාට එක්සෑම් එකෙන් එන ප්‍රෙෂර් එක ගොඩක් වෙලාවට අඩු වෙනවා. ඒ වගේම ඔයා එක්සෑම් එකට ලෑස්ති වෙද්දී අත්‍යවශ්‍යම දේවල් වලට හොඳට ප්‍රමුඛත්වය දීලා වැඩ කරනවා. හැබැයි ලස්සනම වැඩේ තමයි එක්සෑම් එක ලියද්දී ගොඩක් වෙලාවල් වලට 80ට වඩා ලියන්න පුළුවන් වෙනවා.